ඉතින් කොහොමද ඔයගලන්ට මං හිතුවා අදත් පොඩි වීඩියෝ එකක් අරගෙන එනවා කියලා. ඉතින් අපි යාළුවෝ කට්ටියක් එක එකතු වෙලා ඔන්න චුට්ටක් එළියට ආවා. ඒකට හේතුව තමයි නොවැම්බර් මාසේ 20ත් දෙසැම්බර් මාසේ 18ත් දෝහා කටාර් වල පැවැත්වෙන FIFA World Cup එක නිසා මේ මුළු රටම බිසි වෙන්නයි යන්නේ. ඉතින් මේ මුළු රටම බිසි වෙනවා කියලා කිව්වහම ගොඩක් මේ රටේ වැඩ කරන අයට නිවාඩු නම් ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ලෝකේ රටවල් 32ක් එනවා දෝහා කටාර් වලට මේ අවුරුද්ද තියෙන FIFA තරඟයට. ඉතින් මිලියන ගාණක් ලෝකෙ වටින්ම එනවා මේ තරඟ බලන්න. ඉතින් එයාලා වෙනුවෙන් දෝහා කටාර් රාජ්‍ය හරිම ලස්සනට මේ රට හදලා තියෙනවා, අලුත් දේවල් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි හිතුවා ටුවරිස්ලා මේ රටට එන්න ඉස්සෙල්ලා අපි පොඩ්ඩක් එළියට ගිහිල්ලා ලස්සන බලනවා කියලා. ඉතින් අද අපි ආවේ කටාර් කියන පැත්තට. වාහන වලින් නම් එන්න පුළුවන් ගමන් නැහැ පාරේ ට්‍රැෆික් නිසා. අපේ යාළුවෝ ටික අපේ ගෙදරට ඇවිල්ලා අපේ ගෙදර වාහන පාක් කරලා ඔන්න අපි පයින් ආව මෙට්‍රෝ එකට. ඊට පස්සේ මෙට්‍රෝ එක අරගෙන ආවා කටාර කියන පැත්තට. ඒ පැත්තට එන්නේ හේතුව තමයි දැන් දවස් කිහිපයකට ඉස්සෙල්ලා මෙහි ලොකු කානිවල් එකක් වගේ එකක් තිබුණා. දැන් නම් කානිවල් එක ඉවරයි. අපි ඒක බලන්න නම් ආවේ නැහැ. ඉතින් කානිවල් එක ඉවරුණාට තාම කෑම කඩ ටික, එතකොට අනිත් රෙස්ටෝරන්ට්ස්, එක එක ටූරිස්ට් ඇට්‍රැක්ෂන්ස් ඒ හැම දෙයක්ම වගේ තියෙන නිසා ඉතින් ඔන්න අපිට හිතුණා බුබුලුවත් අරගෙන තව අපේ යාළුවගේ හිටපු දෝනිවත් අරගෙන ඊට පස්සේ අපි කට්ටියත් එක්ක පොඩ්ඩක් එන්න කියලා. ඔන්න ඉතින් ඒ හරිය තියෙනවා පොඩි දියැල්ලක්. මට මතකයි මම ඒකේ ෆොටෝස් දැකලා තියෙනවා. ඉතින් සිකියුරිටි අයගෙන් අහගෙන ඔන්න අපි ආවා දියැල්ල බලන්න. ඇත්තටම අපි එනකොට ඉතින් ගොඩක් රෑ වෙලා දියැල්ල අපිට එච්චර පේන්නේ නැහැ. බබාලට පේන්නෙත් නැහැ. ඉතින් කළුවරේ ඔන්න එතනට ඇවිල්ලා දියැල්ල දිහා බලාගෙන ඉන්නවා. ඒ සද්දෙත් හරිම සනීපයි. ඔයාලා දන්නවම දන්නවනම් වැස්ස ස්වභාව ධර්ම කියලා කියන්නේ මම දන්නේ නැහැ. පුදුම ආස හිතන දෙයක් මට නම්. සමහර අය වැස්සට කැමති නෑ වැඩියෙන් වැස්සම. ඉතින් මම නම් එහෙම නෑ. මම නම් මාර ආසයි කොච්චර වැඩියෙන් වැස්සත්. ඉතින් මම ෆොටෝස් ටිකක් මේ දාන්නේ ඔයගලන්ට. මේක දවල් දවසට ආවනම් කොච්චර ලස්සන තැනක්ද කියලා කියන්න. ඉතින් අනිවාර්යෙන් ඔයාලා දෝහා ඉන්නවනම් චුටි බබාලා ඉන්නවනම් මෙතනට අරගෙන ඉන්න. මේක හරිම ලස්සන තැනක්. ඉතින් අපි කන්න කෑම කිහිපයක් අරගෙන තේ එහෙම අරගෙන ඔන්න ආවා. ඒ වතුර වැටෙන සද්දෙත් ළඟම ඉඳගෙන පොඩි පික්නික් එකක් වගේ කෑම කන්න කියලා මේ කළුවරේ. ඉතින් අපි හිතුවා ඉතින් බඩ පිරෙන්න කෑවේ නැහැ. අපි ටිකක් මෙතන ආසාවට ඉඳගෙන ඉඳලා අපි හිංසරේ යනවා කියලා හිතුවා එළියට කෑම මොන හරි කන්න. ඔන්න ඉතින් එතන හිටපු හැම දෙනෙක්ගේම ආසාව තමයි නැන්දෝස් කියලා කියන්නේ. ඉතින් අපි ඔන්න ආයි මෙට්‍රෝ එක අරගෙන ඩේටා සිටි සෙන්ටර් එකට ආවා. නැන්දෝස් කියන රෙස්ටොරන්ට් එකේ කෑම ගන්න. පුබු මොනවද ඕනේ? පුබු ඔක්කොම බලන්නකෝ. මම මේක ගන්න තිබ්බා මේක රහම රහයට. මේ තාත්තයි දුවයි පේනවනේ ඉතින් අපේ මුළු මේසම ලීඩ් කරේ මෙයා තමයි. ගොඩ කාලෙ පස්සේ පොතක් හම්බ වෙලා අපේ කෑමත් ආවා. මොකද සාමාන්‍ය නැන්දෝස් එකේ කෑමක් ඕඩර් කරාම ගොඩක් වෙලා යනවා. විනාඩි 20ක් පැය භාගයක් විතර යනවා කෑම ඉන්නේ. නමුත් අපි යනකොටත් වෙලාව රෑ 10 වගේ නිසා අපිට ඉක්මනට පැය කාලක් විනාඩි 10ක් ඇතුළත කෑම ලැබුණා. අපි ඉතින් ඔන්න කෑම කාලා ගෙදර ආවා.
ඊයේ රෑ එළියට බැස්ස නිසා මම බය හිටියා දෝනිට අසනීප වෙයි කියලා. නමුත් උනේ අනිත් පැත්ත. පසින්දුට චුටක් අසනීපයි. ඔන්න ඉතින් පසින්දු දවස පුරාම රෙද්දක් ඔළුවේ ඉඳලා පොරෝගෙන නිදි. ඉතින් මමයි දෝනි තනියම ඉතින් සාල්ට් වෙලා හිටියා. දැන් දෝනි චුටක් සාලේ සෙල්ලම් කරන නිසා මට හිතුණා මගේ බෝතල් චුට්ටක් ආයි අලුතෙන් නම් ටික ලියා ගන්න ඕන කියලා. ඉතින් මගේ ස්පයිස් බොටල්ස් ටික මම ගත්තා අරගෙන මගේ මේකප් රිමූවර් එකෙන් nail polish remover එකෙන් මම මගේ නම් ටික මකන්න ගත්තා. නමුත් සමහර දේවල් නම් යන්නේ නැහැ. මොකද ගොඩාක් කල් මම නම් ලියලා තිබිච්ච නිසා. පස්සේ මට හිතුණා ටිනම්ම තමයි යූස් කරන්න වෙන්නේ කියලා. ඉතින් ග්ලව්ස් දාලා සර්ෆේස් එක අතරේ මේ බෑග් එකක් දාලා වහලා මම ටින පාවිච්චි කරා. හරිම චුට්ටක්. එකපාරක් ගත්ත ටින ටික හොඳටම ඇති වුණා. මගේ මේ බෝතල් ටික කවර විතරක් පිරිසිදු කරන්න. ඊට පස්සේ ආයි මම රෙදි කෑල්ලක් අරගෙන ඒ ටික හොඳට පී දැම්මා. ටිනර් රැඳෙන්නේ නැති වෙන්න. සාමාන්‍යයෙන් මම යූස් කරන්නේ පර්මනන්ට් මාකර් එකක්. ඉතින් පර්මනන්ට් මාකර් එකකින් මම මගේ නම් ටික ලියාගත්තා. මොකද මං ගාව නැහැ ස්ටිකර්ස්. ලංකාවේ තමයි හැමදේම තියෙන්නේ. මම මෙහි වැඩිපුර ස්ටිකර්ස් ගෙනල්ලා තියාගෙන නැති නිසා. ඔන්න ඉතින් මගේ බොටල්ස් ටික ආයි අලුතෙන් මම නම් ලියාගත්තා. මං ආසයි මගේ ෆොන්ට් එක වෙනස් වෙනවට. ඉතින් මට ඉතින් ෆොන්ට් කිහිපයකින් ලියන්න පුළුවන් නිසා මම මේ ගමනත් ඔන්න අලුත් ෆොන්ට් එකකින් මගේ ස්පයිස් බොටල්ස් ටික ලේබල් කරගත්තා. දැන් හදන්නේ උඩ රාකේ අස් කරලා බොටල්ස් ටික ලස්සනට තියාගන්න. ඔන්න ඉතින් කුස්සිය ලස්සනට තියනවා කියලා කියන්නේ හැමදෙස්සෙම උයන්න හිතෙනවා, උයන්න ආස හිතෙනවා, අලුත් කෑම හදන්න හිතෙනවා. ඉතින් ඒක නිකන් භාවනාවක් වගේ. මම ඉස්සර මේ තරම් උයන්න ආස වෙච්ච කෙනෙක් නෙමෙයි. මම ඉස්සර උයන්න දන්නෙත් නෑ ලංකාවේ ඉන්නදී. දෝහාවට පස්සේ තමයි ගොඩක් උයන්න ගත්තේ. හස්බන්ඩ් නිසා. මොකද මම රැකියාවකට ගියේ නැති නිසා මට ඕන හිතුණා ගෙදර ඉන්න වෙලාවේ යාට උයලා හොඳට කන්න බොන්න දෙන්න. ඉතින් ඒ නිසාම ගොඩක් උයන්න ආස හිතුණා. ඉතින් කොහොම හරි කුස්සිය ලස්සනට හදාගන්න එක මට ඉස්සර ඉඳලම තිබිච්ච ආසාවක්. මේ මම අපි ඉන්නේ රෙන්ට් එකකනේ. ඉතින් ඒ නිසා පුළුවන් තරම් ලස්සනට වැඩි විදමක් නැතුව කුස්සිය හදාගන්න තමයි හැම තිස්සෙම මම උත්සාහ කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට ටිකක් හරි වෙලා වැඩිපුර තියනවා නම් මම අනිවාර්යෙන් කරන දෙයක් තමයි මේ කරපිංචා රම්පේ අමුවිරිස් ටික හොදලා එක භාජනයකට දාලා ෆ්‍රිජ් එකට දානවා වගේම මම සුදු ලුණු ටික බිග් ගලවලා එකින් එක බිග් ගලවලා ඒ ටික වෙනම භාජනයක දාගෙන ඉන්නවා. මේක මට හරි ලේසි. මම උයනකොට මට එතකොට මේ හැමතිස්සෙම සුදු ලුණු ගත්තී මට ඒක ලේසි වෙන නිසා මට අවශ්‍ය ප්‍රමාණය විතරක් ගන්න පුළුවන් ඒ නිසා. Dada. Okay, next one. I love you. I love you. Thank you. Thank you, Bubu Amma. Thank you. බුබුලු මගේ ජීවිතේට ආපු එක ගැන මට වචනෙන් විග්‍රහ කරන්න බැරි තරම් ලොකු සතුටක් තියෙනවා. ඒක ඕගොල්ලෝ හැමෝම දන්නවා. ඉතින් ඔයාලටත් චුටි දරුවෝ ඉන්නවා. ඔයාලා දන්නවා චුටි දරුවෝ එක එක කුස්සිය වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් එයාට මේ වගේ වචන කියද්දී දියා මගේ තනි රකින්නවා කියන එක මම දන්නේ මට ජීවිතේ ලැබුණු ලොකු වාග්යක් කියලා මම විශ්වාස කරනවා. මේ ගොඩක් දෙමව්පියෝ හිතන්නේ දරුවෝ අපිට නෑයි කියලා. මම හැමතිස්සෙම හිතන්නේ තමයි මම බුබුලුට ගෙවා ගන්න බැරි තරම් ලොකු ණයක් තියෙනවා. මොකද මගේ ජීවිතේට මේ තරම් සතුටක් දෙන්න මං හිතන්නේ කිසිම කෙනෙක්ට පුළුවන් වෙයි කියලා බුබුලු තරම්. ඉතින් එයා මගේ ළඟ ඉන්න එක මට ලොකු සතුටක්. ඉතින් ඔන්න සුප් එකක් හදන්න ඕනේ කියලා හිතුවා. හස්බන්ඩ්ත් අසනීප නිසා එයාත් කිව්වා වැඩිය කන්න බෑ සුප් එකක් බොමු කියලා. ඉතින් ඔන්න බුබුලුට මම වෙනම පැස්ට් එකක් තම්මනවා. ටිකක් යාට ලොකු පැස්ට් එකක් අතින් ගන්න පුළුවන්. අපිට මම වෙනම සුප් එකක් හදනවා. ඒකලම පාන් මොන හරි ටෝස් කරලත් ගන්නවා.
ඉතින් මේ සුප් එකට අවශ්‍ය දේවල් තමයි අද ලෑස්ති කරගන්නේ. කොළ පාටට දාන්න කිසිම දෙයක් ගෙදර නැහැ. බෝන්චිත් ඉවරයි, බ්‍රොකොලිත් ඉවරයි. ඉතින් ඒ නිසා මම කැරටුයි අලයි පාවිච්චි කරන්නේ අද කෝලිෆ්ලවර් පාවිච්චි කරනවා. අනිවාර්යෙන් පරිප්පු දානවා. ඉතින් චිකන් සුප් එකක් චිකනුයි වෙජිටබලුයි දාන්නේ. ඒ නිසා චිකනුත් ලෑස්ති කරන් තියෙනවා. බලමු කොහොමද සුප් එක හදන්නේ කියලා. හරිම ලේසි. හැබැයි ගොඩාක් රස සුප් එකක්. වෙන කිසිම දෙයක් දාන්න අවශ්‍ය නැහැ. මම ඔයාලට මුලින් ඉඳලා කියන්නම් මොනවද මේකට දාන්න කියලා. මම සුප් එක හදන්න පටන් ගන්නේ පොල් තෙල් දාලා. ඔයාලට අවශ්‍ය නම් ගී උනත් මේ වෙලාවේ පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ පොල් තෙල්. පොල් තෙල් ටික රත් වෙනකොට අනිවාර්යයෙන්ම දාන ඕන දෙයක් තමයි අපේ සිංහල සුප් එකකට අනිවාර්යෙන් දාන ඕන දෙයක් තමයි සූදුරු. සූදුරු කියන රස සූදුරු වලින් එන රස ඒ සුප් එකකට විශේෂයෙන් මිනිස්සෙක් ලෙඩ වෙලා ඉන්නකොට ඒක තව දෙකකින් දෙන්න බෑ. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් තෙලට සූදුරු දාන්න. සූදුරු ටික ලාවට වැදීගෙන එනකොට මම හොදමු පරිප්පු ටික එකතු කරගත්තා. ඊට පස්සේ මස් ටික එකතු කරගත්තා. මේක හොඳට කලවම් වෙනකොට මම අනිත් ලොකු එළවලු ටික, ඒ කියන්නේ තැම්බෙන්න වෙලාව යන එළවලු ටික මම එකතු කරගන්නවා. මම මේ වෙලාවේදී අල ටිකයි කැරට් ටිකයි මේකටම එකතු කරගන්නවා. හැබැයි ඔයාට බෝන්චි තියෙනවා නම්, බ්‍රොකොලි තියෙනවා නම්, මේ කෝලිෆ්ලවර් ඒ වගේ දේවල් අන්තිමට එකතු කරගන්න පුළුවන්. ඉතින් මම කෝන් වගේකුත් ලෑස්ති කරන් තිනවා. ඒ ටික මම අවසානට එකතු කරගන්නවා. මුලින්ම එකතු කරගන්නේ මගේ හොදගත්තු පරිප්පු ටිකයි, මස් ටිකයි, ඊට පස්සේ සුදු ලුණු, රතු ලුණු, කැරට්, අල. සුදු ලුණු, රතු ලුණු එකතු කරගන්නේ තැම්බෙන වෙලාව නිසා නෙමෙයි. දැන් මම චිකන් ස්ටොක් එක ගන්නෙත් මේකෙන්මනේ. මේ චිකන් වතුරකමනේ මම සුප් එකට ගන්නෙ. එතකොට ඒ සුප් එක රස වෙන්න ඕන නිසා තමයි මම ඒ දාන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික වේල පහින් දාගන්නේ. ඔන්න ඉතින් එළවලු ටික හොඳින් තෙලෙන් ටෙම්පරා දිවිගෙන එනකොට මට හිතුණා තව ගී පොඩ්ඩක් එකතු කරන්න ඕනේ කියලා. ඉතින් මං ගී පොඩ්ඩක් එකතු කරගත්තා. ඊට පස්සේ ඒකට සේර කැල්ලක් එකතු කරගත්තා. මට හිතන තරමට මං ලුණු එකතු කරගත්තා. ඊට පස්සේ ගම්බිරිස් ඇට ටිකක් එහෙමම එකතු කරගත්තා. මේකට මං ගම්බිරිස් තරලත් එකතු කරගන්නවා. දාලා මේ ඔක්කොම හොඳට කලවම් කරගත්තා. කලවම් කරගෙන මට තියෙන්නේ වතුර ටිකක් දාලා මේක හොඳට තැම්බෙන්න දෙන්න.
ඉතින් මේ වෙලාවෙදී විනාඩි 20ක් පැය භාගයක් විතර ගිහිල්ලා මම හොඳට පියනෙන් වහලා මේ ටික තැම්බෙන්න දුන්නා. ඔයාලට පේනවා දැන් ස්ටොක් එකේ කලර් එක හොඳට වෙනස් වෙලා තියෙන්නේ. මේ වෙලාවේ කරන්න තියෙන්නේ තඹගත්තු chicken කෑලි ටික එකෙන් අයින් කරගන්න. අයින් කරගෙන මම ඒ ටික අතින් නිකන් ෂ්‍රෙඩ් කරගන්නවා. මේ වෙලාවේ මම දැන් මේ කුඩට දානවනේ සාමාන්‍යයෙන් ඔය පාන් එහෙම ටෝස් කරලා. ඉතින් ඒ නිසා මම පාන් කෑල්ලක් අරගෙන ඒ ටික ටෝස් කරන්න යන්නේ. විශේෂයෙන් කියනවනේ කැෆේ එකේ තියෙන මේ ෆ්‍රෙන්ච් බ්‍රෙඩ්ස් 3ක් එකට මේ ඒකේ ප්‍රයිස් එක ටිකක් ගාණක් අඩුත් එක්කලා. ඉතින් මම හැමදෙස්සෙම ගන්න මේ ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් 3ම තමයි එකට තියෙන පැක් එක අරගෙන මට අවශ්‍ය වෙන කෑලි ප්‍රමාණය සාමාන්‍යයෙන් එක ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් එකක් කෑලි 7කට වගේ කපලා සිලිම් බෑග් දෙකක කටගෙට ගහලා මම අරන් තියෙනවා. මට මේක දවස් 4ක් විතර ගොඩක් සොෆ්ට් එකට කිසි ප්‍රශ්නයක් නැතුව කන්න පුළුවන්. නැත්තම් ඔයාලා දන්නවා මේ ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් එක ගෙදර ගෙනලා ඊට පහුවෙන්ද වෙද්දි මේක හයි වෙනවා. මේක ගලක් වගේ වෙනවා. ඉතින් වතුර ටිකක් ස්ප්‍රේ කරලා oven එකට දාලා තමයි ගන්න ඕන. මොකද අපිට ඒ තරම් දිග සිලිම් බෑග් නැහැනේ ඒ ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් එක දාන්න තරම්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම Tamanට අවශ්‍යව සෑන්ඩ්විච් සයිස් එකට කෑලි කපා ගන්න. කපා ගත්තට පස්සේ මේක හරි ලේසි. සිලිම් බෑග් දෙකක විතර දාලා කටගෙට ගැහුවම හොඳට ෆ්‍රෙෂ්ව තියාගන්න පුළුවන්. ඉතින් ඔන්න මම කියපු විදිහට චිකන් කෑලි ටික එල්ට අරගන්නයි හදන්නේ. අරන් චුට්ටක් නිවෙන්න තියලා මේක ෂෙඩ් කරගන්නවා. ඒ වෙලාවෙම පාන් ටික චූටියට කපාගෙන මම මගේ කාස්ට් අයන් පෑන් එක ලිපේ තියලා ඒක රත් කරගන්නවා. ඊට පස්සේ දැන් මේ සුප් එකට මම කෝන් ටිකයි මගේ ඉතුරු එළවලු ටික දාගන්නවා. මම කියන්න ඕනේ අන්තිමට මට හිතුණා අද මම කෝලිෆ්ලවර් දාන්නේ නැහැ කියලා. මොකද හස්බන්ඩ් එච්චර කෝලිෆ්ලවර් වලට කැමති නැහැ. ඉතින් ඒ නිසා මම කෝලිෆ්ලවර් දාන එක හිතින් අත්අරගෙන මගේ කෝන්ස් ටික විතරක් එකතු කරගෙන මම සුප් එක හදාගන්නයි යන්නේ. ඉතින් ඔන්න කියන්න ඕන එක දෙයක්. ඔයාලා සුප් එක හදන්න එදා දවසේ මේක බීලා ඉවරයක් කරන්න නම් මේ කරන දේ ප්‍රශ්නයක් නෑ. එහෙම නැත්නම් මට වැරදිච්ච තැන මම කියන්නම්. මම සාමාන්‍යයෙන් ආසයි සුප් එකකට නූඩල්ස් හරි පැස්ටා හරි දාලා කන්න. ඉතින් ඊට ඉස්සෙල්ලා දවසේ හදපු දවසේ මම පැස්ටා එකතු කරගත්ත නූඩල්ස් එකට එදා රෑම මම මුළු එදා නම් නූඩල්ස් සුප් එක හැදුවේ දවල්නේ. ඉතින් මම හවසත් සුප් එක බීපු නිසා මට ඒක එච්චර දැනුන්නේ නැහැ. නමුත් මම මේ සුප් එක හදන්නේ රෑක. ඉතින් මටයි පස්දුරයි මේ සුප් එක වැඩ වෙච්ච නිසා ඊට පහුවෙන්දත් මම බිව්වා. ඒ වෙලාවෙදි මට දැනෙච්ච දේ නිසා තමයි මම අද මේ වීඩියෝ එක එඩිට් කරද්දී ඔයාලට කියන්නේ. සුප් එකට නූඩල්ස් එකතු කරගන්න එපා. ඔයා එදා දවසේ මේ සුප් එක බොන්නේ නැත්නම් හොඳම දේ තමයි නූඩල්ස් එක වෙනම හදලා තමන් බොන බෝල් එක තියෙනවනේ ඒ බෝල් එකට අවශ්‍ය නූඩල්ස් ප්‍රමාණය දාගෙන ඊට පස්සේ සුප් එක දාගන්න. අපි ඊතර උණුවෙන් කද්දී සුප් එකේ රහයි නූඩල්ස් වල රහයි ওই දෙකම අපිට ගන්න පුළුවන්. එහෙම නොවුනොත් වෙන්නේ දාන පැස්ටා එක හරි නූඩල්ස් එක හරි අනවශ්‍ය විදිහට කුක් වෙන එක. ඒක කුක් වෙලා පැස්ටා නම් ඉදිමෙනවා වගේ වෙනවා. නූඩල්ස් උත් එහෙම වෙනවා. ඊට පස්සේ ඒක දැක්කම එච්චර කන්න ප්‍රියක් නැහැ. ඉතින් ඊට පහුවෙන්ද මම ඒක ෆ්‍රිජ් එකෙන් ගද්දි මට තේරුණා ඒක එච්චර ප්‍රිය නැහැ. නමුත් රස නම් එහෙමම තමයි. නමුත් ඒක ඇහැට එච්චර ප්‍රිය නැහැ. ඉතින් ඒ නිසා ඔයාලා නූඩල්ස් හරි පැස්ටා හරි එකතු කර ගන්නවා නම් හොඳම දේ තමයි බෝල් එකට නූඩල්ස් ටික හරි පැස්ටා ටික හරි දාලා ඊට පස්සේ ඔයා උයාගත්තු සුප් එක බෝල් එකට දාගන්න. ඉතින් මෙන්න මෙහෙම තමයි මගේ ඩිනර් එක ලෑස්ති වෙන්නේ. ඉතින් ඔන්න හස්බන්ඩ්ටත් දීලා මමත් මේ හොඳ සුප් බෝල් එකක් බීලා නිදාගත්තා. ගොඩාක් සම්පූර්ණයි. ඇත්තට මේ නම් මගේ පරණ වීඩියෝ එක. මොකද දෝනි අඬපු නිසා මට එදා රෑ සුප් වීඩියෝ එක ගන්න බැරුණා. මං හිතනවා ඔයාලා කැමති වෙයි කියලා මේ රෙසිපි එකට.